ඔබට පේනවා ඇති ගොඩක් වෙලාවට මේ බොහොම පොඩියට තමයි මේකේ කොටලා තියෙන්නේ. ඔබට පේනවා ඇති made in China. ඊට පස්සේ මේ තව විස්තර තියෙනවා මේකේ කොටලා. මෙන්න මෙතන තියෙනවා සයිස් එක 6 කියන එක. බ්‍රෑන්ඩ් එක තියෙනවා හිල්ටි කියලා. මේ ඔබට පැහැදිලිව පේනවා ඇති. බොහොම හීනියට කොටලා තියෙනවා හිල්ටි කියලා. ඊට අමතරව මෙන්න මේ කටුව මේක මකිටා. ඔබට පේනවා පැහැදිලිව මකිටා කියලා තියෙනවා. සහ සයිස් එක තියෙනවා. මේ යූස් වෙන කොටස නෙමෙයි, නිතරම මේ SDS head එකේ තමයි එයාගේ ඩීටේල්ස් ටික ගහලා තියෙන්නේ. මෙයාගේ මොකද්ද මැනුෆැක්චර් කරපු රට, සයිස් එක මොකද්ද, ඒ කියන ටික. මේක බොහොම හිමීට අරන් බලන්න ඕනේ. ඒ හැම හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකකම එයාගේ බ්‍රෑන්ඩ් නේම් එක, ඒ විස්තර ටික මේකේ සඳහන් වෙලා තියෙනවා..